अमन्ता चक्रवालेषु गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्ग मुक्तं धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा सम्बुद्धस्स साधु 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 एकायनो अयं भिक्खवे मग्गो सत्तानं विसुद्धिया शोक परिद्धवानं समतिक्कमाय दुःख दोमनस्सानं अत्तगमाय न्यायस्स अधिगमाय निब्बानस्स सच्चिकिरियाय अधिदं चत्तारो सतिपट्ठाना साधु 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 श्रद्धा बुद्धि संपन्न पिन्नत्नि අද දවසේ මේ හැමදෙනාම සූදානම් වෙලා ඉන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කරන්න යෙදුන උතුම් ධර්මයට අනුව අපේ ජීවිතය සකස් කරගන්නේ කොහොමද මේ ජීවිතය සකස් කරගෙන සතර ජීවිතය සුපත් කරගෙන මමත් උතුම් නිවනින් සැනසෙනවා කියන අදිස්ථානයෙන් තමයි ධර්ම ශ්‍රවණය සඳහා සූදානම් වෙලා ඉන්නේ නිවන් මාර්ග ධර්ම දේශනා මාලාව කියලා කියන්නේ මේ අත දන්නවා දැන් අපේ ජීවිතයට ප්‍රායෝගිකව ඉතා ප්‍රායෝගිකව ධර්මය එකතු කරගන්න අපි සූදානම් කරගත්ත ධර්ම දේශනා මාලාවක්. ඉතින් අපි කොහොමද මේ ප්‍රායෝගිකත්වයට යන්නේ කියන එක ගැන තමයි වැඩිපුර මේ ධර්ම දේශනා මාලාවේ සාකච්ඡා කරන්නේ. ධර්ම කරුණු ඕනෑ තරම් අපිට එකතු කරගන්න අවස්ථාවල් තියෙනවා. ඒක බොහොම වටින දෙයක්. නමුත් අපි ඒවා අපේ ජීවිතයට එකතු කරගන්නේ අපේ ජීවිතය තුළින් ක්‍රියාත්මක වෙන්නේ කොහොමද කියන එක පිළිබඳව සාකච්ඡා කළේ නැත්නම් අපි ඒ ධර්මයෙන් ප්‍රයෝජනයක් ගත්තේ නැති වෙනවා. ඒකින්ද ඒ පිළිබඳව අපි සාකච්ඡා කරන්න ඕනේ ප්‍රායෝගිකව කොහොමද අපි මේ ධර්මය භාවිතා කරන්නේ කියලා. ඇත්තටම ධර්මය කියන්නේ මොකක්ද කියලා බලනකොට අපිට මෙන්න මෙහෙම තීරණයකට එන්න පුළුවන්. අපේ කය වේලාවකට රෝග වෙනවා, රෝගී වෙනවා. ඒ වගේම කය වේලාවකට කිලුටු වෙනවා. ශරීරය රෝගී බවට පත් වෙනවා, ශරීරය කිලුටු වෙනවා. ඒ වගේ තත්ත්වයන් වලට අපිට මුණ පාන්න සිද්ධ වුණාම අපි ඒකට මොනවා හරි ප්‍රතිකාරයක් කරගන්නවා. ඒ සඳහා වෛද්‍යවරු ඉන්නවා. ඒ සඳහා වෙනත් වේදදුරුතුමාන්ලා හරි තමන්ගේ දන්න උපක්‍රමයක් හරි යොදාගෙන කොහොම හරි අපි ඒක සකස් කරගන්නවා. ඒක හැමමයි. නමුත් අපේ ජීවිතය කියලා කියන්නේ කය විතරක්ද? අපේ ජීවිතය කියලා කියනකොට එතන වැඩපිළිවෙළවල් දෙකක් තියෙනවා. එකක් තමයි ශරීරය, අනිත් එක තමයි මේ කය. එකක් තමයි ශරීරය, අනිත් එක තමයි සිත. එතකොට මෙන්න මේ කය සකස් කරගන්න වැඩපිළිවෙළවල් අපි දැනගෙන හිටියට සිත සකස් කරන වැඩපිළිවෙල දන්නේ නැහැ නේද? අපේ සිත සකස් කරගන්න වැඩපිළිවෙල අපි දන්නේ නැහැ. ඉතින් අන්නේ සිත සකස් කරන වැඩපිළිවෙල තමයි බුදුරජාණන් වහන්සේගේ ධර්මය කියලා කියන්නේ. ඒක යහපත් උනේ නැත්නම් භයානක ප්‍රතිඵල ලැබෙනවා. ඇයි? මේ ජීවිතේ විතරක් නෙවෙයි සසර ජීවිතේට පවා සංසාරගතව අනන්ත දුක් විඳින්න වෙනවා. අපිට පැහැදිලිවම අතහැර ගත යුතු දේවල් වගේක් තියෙනවා. අන්න ඒ පැහැදිලිවම අතහැර ගත යුතු දේවල් අතහැර ගැනීම සිද්ධ වෙන්න ඕනේ අපේ මනසෙන්. අපේ මනසේ සකස් වෙනවා නම් යමක් අතහැරිය යුතු ධර්මතා. කියන්නේ හැඟීම්. අපේ හිතේ අතහරින්න ඕන දේවල් අතහැරිය යුතු බව මේක අතහරින්න ඕනේ කියලාවක්වත් අදහසක් අපේ හිතවල ඇති වෙන්නේ නැත්නම් අතහරීද? උත්සාහයක් හරි ගනීද? නැහැ. ඉතින් හැමෝටම එහෙම වෙනවද?
මේ ලෝකේ නොයේකුත් ආකාරයේ මිනිස්සු ඉන්නවා. සමහර ඇත්තන්ට පාපයන් කරපුවාම හරියට බය උපදිනවා. සමහර ඇත්තන්ට පාපයන් කරන්න හරිය ලැජ්ජාව උපදිනවා. දැකලා තියෙනවද සමහර අය කොහොමද කියලා? ඕනතරම් පව් කරනවා නේද? කිසිම ලැජ්ජාවක්, කිසිම බයක්, කිසිම හැඟීමක් නැතුව. ඒ ඇයි ඒ? ඒ අය තුල පාපයට බය කියන හැඟීම තමන්ගේ හිතේ සකස් වෙන්නේ නැහැ. හරි? පාපයට ලැජ්ජාව කියන හැඟීම අදහස තමන්ගේ సంతානේ සකස් වෙන්නේ නැහැ. තේරෙනවද? ආන් ඒක හරි භයානකද නැද්ද? දැන් අපි ගැන පොඩ්ඩක් කතා කරන්න මම හදන්නේ. අකුසලය කියන එක හොඳ දෙයක්ද නරක දෙයක්ද? නරක දෙයක්. එතකොට අකුසලයට බය වෙන්න ඕනද නැද්ද? ආ දැන් අපි දන්නවා අකුසලයට බය වෙන්න ඕනේ කියලා. හරි? නරක දෙයක් කරද්දී බය උපදින්නේ නැත්නම් ඒ නරක දේ එහෙමම කරගෙන යනවද නැද්ද? අපි ඉස්සෙල්ලා කිව්වා සමහර මේ ලෝකේ මිනිස්සු බොරු කියන්න බය නැහැ. ප්‍රාණඝාත කරන්න බය නැහැ. කාමයේ වර්ධව ඇසෙන්න බය නැහැ. ඕනේ එකකට ලෑස්ති, ඕනෑම දෙයක් කරන්න ලෑස්ති. හොරකම් කරන්න බය නැහැ. නේද? පරම්පරා ගානකට හොරකම් කරගන්නවා මේ තමන්ටවත් පාවිච්චි කරන්න බෑ ඉතින්. ඇයි? මැරෙනවනේ. නේද? මැරෙනවා කියලා දැනගෙන කොට ගහ ගන්නවා. නමුත් යාර ඔක්කොටම එයා ගෙවන්න ඕන අනිත් අයට ඒක පාවිච්චි කරන්න පුළුවන්. නේද? දරුවෝ එහෙම හොරකම් කරන්නේ නැහැ. තාත්තා හොරකම් කරපුවා ඊට පස්සේ. ඒ වගේ තමන්ගේ ජීවිතය ගැන කිසිම එහෙම පාපයට බය දැනෙන්නේ නැති කට්ටිය ඉන්නවද නැද්ද? ඉන්නවා. එතකොට දැන් අපි ඒ වගේම කතා කරේ අකුසලයක් ගැනනේ. ලෝභ, දේශ, මොහ කියන්නේ බය වෙන්න ඕන දේවල් නේද? මම අහනවා මේ අත්තන්ගෙන් අපි ගැන පරීක්ෂා කරලා බලමු. ඍජුව, මිතා ඍජුවම, වඩා ඍජුව අපි ගැන පොඩි පරීක්ෂණයක් කරලා බලමු මේ වෙලාවේ. මම කියන්නේ ප්‍රායෝගිකව අපි මේක හොයලා බලන්න ඕනේ කියලා. මේ දරුවන්ට ආදරේ දන්නේ නැහැ. මොනුපුරන්ට එහෙම ගොඩාක් ආදරේ දන්නේ නැහැ. දරුවෝ සමග තියෙන දැඩි බැඳීම් තියෙනවද දන්නේ නැහැ. දැඩි බැඳීම් තියෙනව නේද? දරුවෝ එක, මොනුපුරෝ එක. දැඩි බැඳීම කියන්නේ දරුවන්ට තියෙන කුසලයක්ද අකුසලයක්ද? ඒකට බය හිතුණාද දන්නේ නැහැ. මට මෙහෙම මගේ දරුවෝ කෙරෙහි දැඩි හැඟීමක් තියෙනවා, දැඩි බැඳීමක් තියෙනවා කියලා බය හිතුණාද දන්නේ නැහැ. ආ එනම් බය නැහැ නේද? අන්න හැමෝටම ඔහොම කියලාද හිතන් ඉන්නේ? බැඳීමට බයක් නැති එක හැමෝටම එකම විදියද? නෑ. මේ ලෝකේ බොහෝ නුවණැති මිනිසුන් ඥාති පරිවර්ත්‍යයන් අතහැර දාලා, භෝගස්කන්ධයන් අතහැරලා දාලා බුදුරජාන් වහන්සේ දේශනා කරපු ධර්මය ශ්‍රවණය වෙච්ච බොහෝ නුවණැති මිනිසුන් මොකද කරන්නේ? ඈතට ගිහිලා හුදකලා වාසය කරනවා. නේද? අම්මා තාත්තා අතහැරලා ගිහින බොහෝ තරුණ දරුවෝ අරණ්‍ය සේනාසනවල කැලෑවල ඇයි මේ දුක් විඳින්නේ? ඒ දුක් විඳින්නේ අපි කියනවා දැකලා අපේ විඳින දුකක් කියලා. නේද? ශල්‍ය කර්මයක් කරන කෙනෙක් දැකලත් අපි කියනවා අපේ විඳින දුකක් කියලා. ඉතින් ශල්‍ය වෛද්‍යවරයා බඩ කැපුවා නම්, පපුව කැපුවා නම්, කකුල කැපුවා නම් කැපුවේ දැනගෙනමයි නේද? ඊට පස්සේ දුකයි කියලා. නමුත් ඇයි කැපුවේ? ඊට වැඩිය ලොකු දුකක් සිද්ධ වෙන එක නවත්ත ගන්න. එතකොට අර උත්තමයාණන් වහන්සේලා ඒ තැන් තැන් වලට ගිහිල්ලා ලෞකික සැප සම්පත් අතහැරලා දාලා මොකද ඒ කරන්නේ? අනාගතයේ එළඹෙන මහා දුක් ගොඩක් නැති කරගන්න, මේ ජීවිතයේ තියෙන බැඳීම් අයින් කරගන්න, කෙලෙස් උපදින සිත කෙලෙස් නූපදින තත්ත්වයට පත් කරගෙන බරෙන් නිදහස් වෙන්න. අන්න ඒ වගේ අපේ හිතත් කවදාහරි දවසක නිවැරදි පණිවිඩය අපිට දෙන විදිහට අපේ හිත සකස් කරගන්න ඕනේ. නැත්තම් අපි හොයේ ඉන්නවා. දරුවන්ට මුණුපුරන්ට තියෙන ආදරේ පවා පැහැදිලි අකුසලයක් බව අපි දන්නවද නැද්ද? දන්නවා. මේ තරහකාරයොත් එක්ක එහෙම තියෙන ගනුදෙනු කොහොමද දන්නේ? අමනාපකම් තියෙන, අහිතවත්කම් තියෙන අයත් එක්ක ඍජුවම අද හැන්දෑවේ ගිහිල්ලා කතා කරන්න පුළුවන්ද? බලන්න හිතෙන් අහලා.
පරණ කෝන්තර මතක තියාගෙන ඉන්නවද නැද්ද? මට මෙහෙම කිව්වා, මට මෙහෙම කළා, මං කියන්නේ නැහැ කියලා කතා කරන්න කියලා. කතා කරේ නැත්නම් අර කමන්නේ. කෝන්තරය අයින් කරන්න ඕනේ. ලෝභ, දේශ, මෝහ වශයෙන් තියෙන මොනියම් හෝ ඇතුලාන්ත පෙළඹවීමක්, ඇතුලාන්ත හැඟීමක් ඇතුලෙන් කරන තල්ලුවක් අපේ సంతානවල අපේ හිතෙන් නැగిලා වේගයක් වගේ බලයක් වගේ නැగిලා එනකොට ඒක දරා ගන්න බැරි දෙයක් බව තේරිලා ඒක එන්නේ නැති විදිහට හදනකම් ඒක එන්නේ නැති විදිහට හදනකම් මේ වැඩි හරියන්නේ නැහැ කියලා තේරෙන්න ඕන. අන්න ඒව අකුසල්. එහෙනම් අකුසලයට බය, අකුසලයට ලැජ්ජාව, බය කියන එක දැන් මේ අපිට නම් ඔය ඒ වගේ අකුසල් වලට සමාජයේ සමහර ඇත්තන්ට මොනවද? කිසිම ලැජ්ජාවක් නැහැ, බයක් නැහැ, හොරකම් කරනවා, කේලම් කියනවා, විඳවනවා, ගහමරා ගන්නවා. නේද? මිනිස්සු මරන. ඒ මොකද එයාලට ඒකේ බයක් දැනෙන්නෙම නැහැ. අන්න බලන්න. එයාලා දිහා බලලා අපි බලා ගන්න ඕන අපේ අපි යම් කිසි තැනක ඉන්නවා නම් අද දවසේ අන්න ඒ තැනින් ඉදිරියට එන්න ඕනේ. හරි. දැන් මම පුංචි ප්‍රශ්නයක් අහන්න යන්නේ. අපි සතිපට්ඨානයේ තියෙන කමඨහනකට අවතීර්ණ වෙන්නයි යන්නේ. මේ අපේ බලාපොරොත්තුවක් තියෙනව නේද? සසර ජීවිතයක් ලැබෙනවා නම් බුද්ධෝත්පාද කාලයක කල්යාණ මිත්‍රයෝ ඉන්න ප්‍රදේශයක මනුෂ්‍ය ජීවිතයක්ම ලැබිලා කල්යාණ මිත්‍රයෝ ලැබිලා නේද ධර්මය ලැබිලා නේද ආන් ඒ වගේ ජීවිතයක් ලැබුණොත් කොච්චර හොඳද කියලා එහෙම නේද බලාපොරොත්තු වුණා බෞද්ධයත්ව විදියට දිවි ලෝකේ යන්න බ්‍රහ්ම ලෝකේ යන්නවට වැඩිය නේද කොහොමත් කිසිම කෙනෙක් කැමති නැහැ තිරසංගත අපාය අපාය ආදී උපදිනවට නැවත වාරයක් ඊට වැඩිය අපේ අදහස තියෙන්නේ මොකද්ද වැඩිපුර මට සංසාර ජීවිතේ ලැබෙනවා නම් ලැබෙන්න ඕනේ නේද ඉමිනා පුණ්‍ය කම්මේන මාමේ බාල සමාගමෝ ආදි වශයෙන් හැමලේම කල්යාණ මිත්‍ර සම්පත්තිය ප්‍රාර්ථනා කරනවා මනුෂ්‍ය ජීවිතය ප්‍රාර්ථනා කරනවා නේද එතකොට බණ ඇහෙන්න ඕනේ බුද්ධෝත්පාද කාලයක උපදින්න ඕනේ ඒවට වෙන සම්පත්තිය ලැබෙන්න ඕනේ එහෙම ප්‍රාර්ථනාවක් තියෙනව නේද එහෙම නේද අදහස එහෙම ලැබෙනව නම් හොඳද කොච්චර හොඳද එහෙම ලැබුණොත් මොකක්ද දැන් කරන්න හිතාගෙන ඉන්නේ එහෙම ලැබුණොත් කල්යාණ මිත්‍ර සම්පත්තියක් මනුස්ස ජීවිතයක් බුද්ධෝත්පාද කාලයක් එහෙම ලැබුණොත් මොකද කරන්න හිතාගෙන ඉන්නේ මම කොහොම හරි සෝවාන් වෙනවා මම කොහොම හරි එහෙම අදහසකුත් තියෙනවද ඔව් එහෙම අදහ එහෙම ලැබුණොත් මම කොහොම හරි සෝවාන් වෙනවා කියලා අදහසකුත් තියෙනව නේද දැන් හම්බෙලා තියෙන්නේ මොකක්ද දන්නේ මේ දවස්වල මේ හම්බෙලා තියෙන්නේ මොකක්ද දන්නේ තේරුණාද අපිට අමතක වෙන දේ එතන මේ දවස්වල හම්බෙලා තියෙන්නේ මොකද්ද? මනුස්ස ජීවිතයක්. මේ සැරේ හම්බෙලා තියෙන්නේ මොකද්ද? බුද්ධෝත්පාද කාලයක්. කල්‍යාණ මිත්‍ර සම්පත්තිය. ඔක්කොම හම්බෙලා. එහෙනම් ආය තවත් කොහේ හරි යන්න ඕනද ඔක් කරන්? ආය තවත් භවයක ප්‍රාර්ථනාවක් ඕනද? නෑ දැන් කරන්න පුළුවන්. දැන් කරගන්න එක තමයි වටිනේ. එහෙනම් අන්න ඒ කාරණාවත් එක්ක මම මෙහෙම අහනවා මේ සැරේ මේ වගේ වාසනාවන්ත ජීවිතයක් ගතකරනද මේ ආසන්න භව සාර්ථකව ගත කරලා තියෙනවද නැද්ද ගිය සැරේ චුතිසිතේදී නේද ගිය භවයේ චුතිසිතේදී මම සාර්ථකව මරණයට මුණ දීලා තියෙනවා මුලාවටපත් වෙන්නේ නැතුව මුලාවටපත් වුණා නම් මං සතර අපායට වැටෙන්නේ නැතුව මනුෂ්‍ය ජීවිතයක් බණ ඇහෙන කාලෙක නේද වාසනාවන්ත මනුෂ්‍ය ජීවිතයක් මොනවද මේ මෝඩ නැති පද පරම තත්ත්වේ නැති අධික ලෝභ අධික දේශ නැති උපේක්ෂා සහගතව ජීවත් වෙන්න පුළුවන් තත්ත්වයක තියෙන වාසනාවන්ත මනුෂ්‍ය ජීවිතයක් ලැබිලා තියෙන්නේ ආසන්න භවයන් සාර්ථකව ගත කරලා තියෙන හින්දාද නැද්ද එහෙනම් මට හොඳටම පැහැදිලි මේ ආසන්න කාලයේදී ඒ කියන්නේ ගිය භවය ඊට ඉස්සෙල්ලා භවය වගේ ඒවා මම අසාර්ථකව ගත කරලා නැහැ අසාර්ථකව ගත කරලා නැහැ ඒකයි මට මේ විදිහ ජීවිතයක් ලැබුණේ මේ සැරේ කොහොමද දන්නේ දන්න දවස් ඉඳන් අද මේ වෙනකන් අරගෙන ආපු ජීවිතය සාර්ථකද දන්නේ
මම පොඩි ප්‍රශ්නයක් අහන්න ඔබ සාර්ථකද නැද්ද කියලා හොයාගන්න. ජීවිතේ වැඩියෙන් කෙරිලා තියෙන්නේ හොඳට මෙනෙහි කරලා බැලුවොත් පින්ද පවුද? වැඩියෙන් අපේ අතින් සිද්ධ කෙරිලා තියෙන්නේ පින්ද පවුද කියලා අහුව. ඇතුලෙන් ටිකක් සැකසයිත් උත්තරයක් උපදිනවනේ. මොකද මදුරුවෙක් මරපෙකේ ඉඳන් බොරුවක් කියපු එකේ ඉඳන් කේලමක් කියපු එකේ ඉඳන් නේද? පරුස වචන කියපු එකේ ඉඳන් ඒවා ඔක්කොම වැටෙනවා එනං. එනං ඔන්න සමහර බොහෝ දෙනෙකුට කියන්න වෙන්නේ අව් කෙරිලා වැඩි වගේ කියලා. ලෝභ දේශ මොහ කියන්නේ අකුසල්, අලෝභ දේශ මොහ කියන්නේ කුසල්. ඒතකොට මේ ජීවිතේ වැඩියෙන් සිද්ධ වෙලා තියෙන්නේ පහළ වෙලා තියෙන්නේ කුසල් සිද්ධ අකුසල් සිද්ධ. වැඩියෙන් අකුසල් සිත්. ඒකනම් අය අමුතුන් කියන්න දෙයක් නැහැ. එහෙනම් වැඩියෙන් පව් කෙරිලා නම් වැඩියෙන් අකුසල් සිද්ධ වෙලා නම් මේ ජීවිතේ සාර්ථකවද කියලා තියෙනවා. අද හැන්දෑවේ මළුත් අද හැන්දෑවේ මැරුණොත් වැඩියෙන් පව් සිද්ධ වුණා කියලා මං කියනවා නම් වැඩියෙන් අකුසල් සිත් පහළ වුණා කියනවා නම් වැඩියෙන් ඉඩක් තියෙන්නේ හොඳම තැනක උපදින්නද නැත්නම් ගැටළු සහගත තැනක උපදින්නද? එනම් ගිය භවයට වැඩිය මේ භවය අසාර්ථක ස්වභාවයක් තියෙනවද නැද? ගිය භවය වඩාත් සාර්ථකින්දයි වාසනාවන්ත මනස ජීවිතයක් ලැබුණේ. මේ භවයේ එහෙනම් මම කරගන්න ඕන දේ තාම කරගෙන නැහැ වගේ නේද? මදි නේද? මදි නේද? එහෙනම් වැඩ පටන් ගන්න වෙනවද? ඉක්ම මේ තව කල් දිනවද? බොහෝ දෙනෙක් කියන අවුරුදු 70 දී විතරක් උන් කියන තව කල් දිනවා. මේ තව මට ළමයින්ගේ ප්‍රශ්න වගේක් තියෙනවා, මට තව දෙමව්පියන්ගේ ප්‍රශ්න වගේක් තියෙනවා, මට ඉඩම් ප්‍රශ්න වගේක් තියෙනවා, මට ගස් ප්‍රශ්න තියෙනවා, මට වැට ප්‍රශ්න තියෙනවා, මට නේද ගඩොල් ප්‍රශ්න තියෙනවා, සිමෙන්ති ප්‍රශ්න තියෙනවා, ඔය වගේ තියෙන ප්‍රශ්න මොනවා තිබුණත් පින්නත් නේ අපි මම මේ අතංගෙන් අහන්නම්. තමන්ව වටේ පිටේ ඉන්න අය තමන්ව මලක් වගේ බලා ගන්නවද? කිසිම අඩුපාඩුවක් වෙන්න දෙන්නේ නැතුව, හිත රිද්දන්නේම නැතුව ඔක්කොම ටික කරලා දෙනවද? හැම දෙයක්ම සම්පූර්ණ කරනවද? නැහැ. එහෙම පුළුවන්ද? බෑ. බලන්නකො පොඩ්ඩක් එකතන වෙලා වෙලාවක මාසයක් එකහමාරක් විතර යනකම් කවුරුත් ගොඩාක් කලකනවා ළඟටම වෙලා. ඊට පස්සේ කොහොමද? ආටවත් දොස් කියන්න බෑ පින්නත් නේ. එහෙම එක්කෙනෙකුට තව එක්කෙනෙක් වෙනුවෙන් මුළු ජීවිතේම කරන්න බෑ. අද ඊට පස්සේ කරන්නේ අමාරුවෙන්, මාරුවේ මාරුවට නේද? ඈ වෙලාවකට හොඳට තේරෙනවා එහා පැත්තේ ඉන්න එක්කෙනා කරන්නේ වදේ කියන සංකල්පයෙන්, මල වදේ කියන සංකල්පයෙන් කරන්නේ. අපි වෙනුවෙන් කැපවෙච්ච ජීවිතේම කැපවෙච්ච කිසිම කෙනෙක් මේ ලෝකේ හොයාගන්න පුළුවන් කමක් නැත්තේ නෑ. එන්නේ ඒක දැනගත්තාම අපි දැනගන්න ඕන අපේ වැඩේ කරගන්න. සමනුත් දැනගන්නවා තමන්ගේ වැඩේ කරගන්න. හුඟක් වෙලාවට පව සිද්ධ වෙලා තියෙන්නේ තමන්ගේ අවශ්‍යතාවයන් හින්දාද අනුන්ගේ අවශ්‍යතාවයන් හින්දාද? අනුන්ගේ අවශ්‍යතාවයන් හින්දා. දරුවන්ගේ බැඳීම් තියෙන අයගේ නේද? බැඳීම් තියෙන අයගේ අවශ්‍යතාවයන් සඳහා අපි හුඟක් වෙලාවට පව කරගෙන තියෙනවා. බොරු කියලා තියෙනවා. අනිත් අය බේරගන්න නේද? නොයෙකුත් නොයෙකුත් අනිත් අය කියන්නේ මේ ලෝකේ බේරගන්න නෙවෙයි. මේ මාගේත් එක්ක බැඳීම් තියෙන අය බේරගන්න. එහෙම බේරගන්න මං හුඟක් පැතිවලින් පව් කරගෙන තියෙනවා. අන්තිමට හැබැයි මැරෙන වෙලාවට ඔය කට්ටියට මම ළඟට ඇවිල්ලා මේ නඩුකාරයාට සාක්ෂි දෙනවා වගේ මේ මෙයා මේ බොරු කිව්වේ මං හින්දා, මං තමයි මෙයාව බොරු කියන්න තත්ත්වයටපත් කරේ, මෙයා කාමයේ වර්ධව හැසුනේ මං හින්දා, මෙයාට කරදර කරන්න එපා කියලා. එහෙම එකක් මේ ලෝකේ නැහැ නේද? ඒකද තමන්ගේ අභිවෘද්ධිය සකස් කර ගැනීම තමන්මයි කරගන්න ඕනේ. සාර්ථක ජීවිතයක් ගත කරන්න ඕනේ. ඊළඟ භවය මීට වැඩිය යහපත් ජීවිතයක් වෙන්න ඕනද නැද්ද? මීට වැඩිය සාර්ථක ජීවිතයක් කියන්නේ භවයෙන් භවයේ භවයෙන් භවයේ බෞද්ධ ඇත්තා ළඟාවිය යුත්තේ කොහෙටද? මේ ජීවිතේ බැරි වුණොත් ආසන්න භවයකදී මොකද කරගන්න ඕනේ? සෝවාන් ආදී මාර්ගඵලවලට එන්න ඕනේ. එහෙනම් භවයෙන් භවයේ අපි ළඟා වෙන්න ඕනේ කොහෙටද? නිවනට නේද? නිවන් අරමුණු කරගෙනමයි මේ භවයේ බැරිනොත් ඊළඟ භවයේ පළවෙනි අරමුණු වෙන්න ඕන නිවන් දකින්නවා කියන එක. පාරමිතා සම්පූර්ණ වෙන්නයි ඕනේ. භවයෙන් භවයේ අපි ඒ සාර්ථක අඩියට ගිහිල්ලා නැත්තම්
එන්න පිරිහෙන භවයල් නම් සරෙන් සරේ සකස් වෙන්නේ. සාර්ථක ජීවිතයක් නෙවෙයි එතකොට සංසාරික ජීවිතය අසාර්ථක ජීවිතයක් බවට පත් වෙනවා. ඒකද බේර ගන්න කවුරුවක්වත් නැහැ අන්තිමට ගොමු ගුලියක් එහෙම කරකෝ ඉන්නුනොත් කාට කියන්නද? ආය එතනින් එහාට වහලා දැම්මා වගේ අපිව. හිරේ ගියා වගේ. හදිසියෙම කවුරුහරි ආවිල්ලා මාව කුදලගෙන අරන් ගිහලා හිරේකට දානවා නොදන්න රටක. දැන් ඉතින් මම එතන අනන්ත දුක් විඳිනවා. බර වැඩ කරනවා. මට කතා කරන්නවත් දෙන්නේ නැහැ. කාත් එක්කවත්. එහෙම නැත්නම් එහෙම ඉතින් මාව සම්පූර්ණයෙන් අසරණ වෙනවද නැද්ද? ආන් ඒ වගේ පව් කරපු යත්තන්ට හිරේ විලංගුවේ වැටුණා වගේ හදිසියෙම ගිහිල්ලා පහළ වෙන්නේ කොහෙද? එළදෙනෙක්ගේ බඩේ. ඉපදිච්ච ගමන් හිරේ දැම්මා වගේ. බලන්න නැද්ද කියලා? දන්නෙත් නෑ අපිදුම අපි අල්ලපු ගෙදර එළ දෙනක් හිටියා එහේ බඩේ ඉපදුනා කියලා ගිහිල්ලා අපේ ගෙදරම ගියා හිතමුකෝ. දැන් මොකද වෙන්නේ? ළමයි දන්නේ නෑ මේ අපේ තාත්තාය මේ අපේ අම්මා කියලා. නේද ළමයි දන්නවද? හෝදේය බ්‍රාහ්මණයා නේද ගෙදරම බල්ලා වෙලා උපදින්නාම ළමයා දැනගෙන හිටියද මේ තාත්තායි ඇවිල්ලා ඉන්නේ කියලා. ඒ වගේ තමන්ගේම ගෙවල් වල ගැරඬි වෙලා බල්ලෝ වෙලා හරක් වෙලා ගෙම්බෝ වෙලා උපදිනවා. එහෙම ඉපදිලා ඉතින් ඉන්නකොට දැන් මොකද කතා කරගන්නත් බෑ. දන්නේත් නෑ මෙරෝදියා. හිරේ ගියා වගේ. කතා කරගන්නත් බැයි නම් දන්නේ නැත්නම් හිරේ ගියා වගේද නැද්ද? අන්න බලන්න පින්නත් නේ අන්න එහෙම ස්වභාවයක් අපේ ජීවිතවල තියෙනවා. අන්න ඒ ස්වභාවය දැනගෙන අපි මොකද කරන්න ඕනේ? මේ ජීවිතය සාර්ථක කරගන්න වැඩපිළිවෙලකට යන්න ඕනේ. සසර ජීවිතයේ මේ තියෙන ස්වභාවයෙන් ගැලවෙන්න අඩුම තරමින් ගිය භවයට වැඩිය හොඳ භවයක් මේ සැරේ ගෙවලා තියෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ ප්‍රාණඝාත, අදත්තාදාන, කාමමිත්‍යාචාර, මුසාවාද, විසුනාවාච, පරුසාවාච, සම්ප්‍රප්පලාපාදීන් වෙන් වෙන්න ඕනේ. අධික ලෝභයෙන් නේද? මිත්‍යා ජීවයෙන්, අධික දේශයෙන්, අධික මෝහයෙන් වෙන් වෙන්න ඕනේ අපි. වෙන් වෙලා සාර්ථක ජීවිතයක් ගත කරනවා කියලා කියන්නේ මොනවද ඊළඟ භවයට හේතු වෙන්නේ? පුඤ්ඤාභී, අපුඤ්ඤාභී, අනින්ජාභී සංස්කාරයන්. කරපු පින්, පව් සහ භාවනා ආදී. මේ භාවනා හැම කරනවද දන්නේ? මේ අපිට වෙලාවක් නැහැ නේද? එහෙම තමයි. බණ නම් අහනවා හාමුදුරුවනේ. මම ඔක අහපු ගමන් කියන්නේ අපි ඉතින් උදේ ඉඳන් ඇඳ වෙනකම් බෞද්ධයා තමයි. හරි. නායක හාමුදුරුව ඇතුලේ කාර්ය මණ්ඩලෙට පින් සිද්ධ වෙන්නේ අන්තම් බණ ටිකක් නම් ඇහෙනවා මේ අතන. නමුත් ඒ ටික විතරක් ඇද්ද? නේද? ඒ ටික විතරක් හරියන්නේ නැහැ. තමන් භවනා වගේ දෙන්න ඕනේ. ඒකට දැඩි වමනාවක් ඇති කරගන්න ඕනේ. තමන්ගේ ජීවිතේ මේ බලන්න අපි හැම වෙලේම කය පිරිසිදු කරනවා කිව්වා. කය ලස්සන කරගන්න හදනවා. කය පිරිසිදු කරනවා, කය නිරෝගී කරගන්න හදනවා. හිත අමතක වෙලාද නැද්ද? වැඩේ බලන්නකො තිරිසන් සතුත් කය පිරිසිදු කරනවානේ. ගෙදර ඉන්න බලල් පැටි අරන් බලන්නකො මොකද ඒ කරන්නේ? නේද? කය පිරිසිදු කරගන්නවා. එයාලට හිත පිරිසිදු කරගන්න ක්‍රමයක් නැහැ. මමත් කියනවා නම් හිත පිරිසිදු කරන්න මට ක්‍රමයක් නැහැ කියලා. කාගේ තත්ත්වයට වැටෙන්නේ? අර කට්ටියගේ தත්තෙම තමයි. එහෙම නෝ. ඒකෙන්ද හිත නිවැරදි කර ගැනීම සඳහා තියෙන වැඩපිළිවෙලට යන්න ඕනේ. මම දැන් බොහොම ටිකක් මේ සංසාර ජීවිතය ගැන කිව්වේ. පින්නත් මේ පාරේ අපි එනකොට හරකෙක් දකිනවා. ඔය හරකා කවදා හරි මිනිස්සෙක් වෙලා ඉඳලා නැතුවද? සසර මිනිස්සෙක් වෙලා ඉඳලා නැතුවද? ඉඳලා තියෙන්න ඕනේ නේද? අපි සංසාර අනවරාගල සංසාරය ගැන දන්නවා. බණ අහලත් නැතුව ඇද්ද? අපේ බණත් අහලා ඇති මනුස්සයෙක් වෙලා ඉඳලා නේද? අද මේ අත්තුමයි කිව්වේ එහෙම ඇති කියලා. එහෙනම් මනුස්සයෙකුත් වෙලා ඉඳලා බණත් අහපු ඒ තැනත්තාට දැන් මොකද වෙලා තියෙන්නේ? හරකෙක් වෙලා ඉපදිලා. මොකද්ද ඒ කිව්වේ? මනුස්සයෙකුත් වෙලා බණත් අහපු කෙනා හරකෙක් වෙලා ඉපදිලා. මනුස්සයෙකුත් වෙලා බණත් ඇහුවට හරකෙක් වෙන්න ඉඩ කඩ ඕන තරම් තියෙනවා. හරකෙක් වෙන්න ඉඩ කඩ ඕන තරම් තියෙනවා.
ඒක වළක්වන්න අපිට එහෙම දත්මිති කාලා බෑ පින්නත් මේ ලෝකයේ උඩ පැනනොත් බිම වැටෙනවාමයි නේද මේ ලෝක ධර්මතාවයන් වගේක් තියෙනවා හයියෙන් ගලක් විසි කරොත් ඈතට යනවා හිමින් විසි කරොත් ළඟට යන්නේ ඒ වගේ ධර්මතාවවල වගේක් තියෙනවා ඒක වෙන්නේ එහෙමයි අන්න ඒ සිද්ධ වෙන දේ වළක්වන්න අපි දත්මිති කෑවට බෑ එහෙනම් අපේ හැම වෙලේම කල්පනාවක් තියෙන්න ඕන තමන්ගේ ක්‍රියාවට අනුව ප්‍රතිඵලයක් ලැබෙන එක මේ දැනුත් පේන්න තියෙනවා දැන් පාර යන ගමන් ඔය බණ ඉවරලා යන ගමන් කාට හරි පොඩක් බයින්ඩක බලන්න නිකන් ඉන්න මනසකට අල්ල බයින්ඩක බැන්න ගමන් අනිත් පැත්තට හම්බ වෙනවා ඒ කියන්නේ මේ මොහොතේ මොනවා හරි කරන ක්‍රියාවක ප්‍රතිඵලයක් තියෙනවා ඉතින් ඒක තමයි මේ ලෝක ධර්මතාවය ඒකට තමන් අපි හිතනවා මේ අනිත් අයට පේන්නේ නැති වුණාට අනිත් අයට දැනෙන්නේ නැති වුණාට අපි කරන කියන දේවල් ඉතින් ඒතර හොරෙන් කරන ඒවා ඉතින් ප්‍රශ්නයක් නැහැ නෑ මේ ලෝකේ මාව නිර්මාණය වුණේ මාව මේ විදිහට නිර්මාණය වෙලා තියෙන්නේ පුණ්‍යාභි අපුණ්‍යාභි අනින්ජාභි සංස්කාරයන් ඒවා මේ හොරෙන් කරාද නැතුව කරාද කියලා නෑ එහෙනම් මේ ලෝකේ හොරෙන් කරලා වැරදි කරා කියලා ඒවටත් අර විදිහටම හම්බ වෙනවා තමයි ඒකද මේ මෙතන ක්‍රියාත්මක වෙන අකුසලයන්ගේ ස්වභාවය තමයි ඊළඟ භවයන් තීරණය කරන්නේ ඉතින් මොනවා කරන්නද කරගන්න දෙයක් නැතුව හරියට දුක් විඳින්න වෙන ජීවිත ලැබෙනවා එහෙනම් මම මේ ජීවිතය දැඩි පරිශ්‍රමයකින් නිවැරදි කරන්න ඕනද නැද්ද මම හැමදාම අහනවා වගේ මේ අත්තංගෙන් අහනවා දැන් අපි දල වශයෙන් විනාඩි 20ක් 25ක් විතර මේ සාකච්ඡාව කරගෙන ආවා ඇවිල්ලා ඉඳගන්නකොට තිබ්බට වැඩිය සංසාර ජීවිතය සාර්ථක කරගන්න ඕනේ කියලා අදහසක් දැන් තියෙනවද නැද්ද දැන් මේ ධර්මයේ ශ්‍රවණය වෙනකොට තියෙනවද නැද්ද කොහොමද දැන් ඒක ආවේ මේ අත්තංගේ సంతාන වලින් ඒක ඉපදුනේ මේ බණට කැහෙද්දී නේද ඇයි ඒක ඉපදුනේ හේතුව මොකද්ද එහෙම එකක් මේ වෙලාවේ උපදින්න හේතුව මොකද්ද බණ ඇහිච්ච එක බණ ඇහෙනකොට මං කිව්වම හරකෙක් වෙලා උපදින්න ඉඩ කියලා කියනවා හරකෙක් මතක් වුණා ගොමුගුලි කරකවන්න වෙයි කියනකොට ඔන්න ගොමුගුලි මතක් වුණා ප්‍රේතව භූතේ අසුරේ වෙලා උපදින්න ඉඩ තියෙනවා මේ ජීවිතය සාර්ථකව ගෙවලා නැහැ මේ ජීවිතේ පව් වැඩියෙන් වෙලා තියෙනවා අකුසල් වැඩියෙන් වෙලා තියෙනවා ආන් ඒ වගේ දේවල් මතක් කරනකොට ඒවා මෙනෙහි කරපු හින්දා මේ අත්තන්ට අදහසක් ආවා මම නේද මම සාර්ථකව ජීවිතය සංසාර ජීවිතය සාර්ථක වෙන විදිහට මේ ජීවිතය ගෙවන්න ඕනේ කියලා එහෙම නේද ඔන්න අදහස දැන් හිතේ බුරබුරා නැගෙනවා මේ වෙලාවේ කොච්චර වෙලා තියෙද්ද නැහැ ඕක කොච්චර වෙලා තියෙද ඔන්න ඔය හැඟීම දැන් ඇති වෙලා තියෙන හැඟීම මේක හරි වටින දෙයක් ඒකයි මම හැමදාම මේක මතක් කරන්නේ ඔය දැන් සසර සාර්ථක කරගන්න ඕනේ කියලා ඇති වෙලා තියෙන හැඟීම දිගටම තිබ්බේ නැත්නම් අමතක වෙලා ගියොත් ආය අවුරුදු 10කට මතක්ුනේ නැත්නම් ඒ අවුරුදු 10 සාර්ථක වෙයිද අවුරුදු 5කට මතක්ුනේ නැත්නම් ඒ අවුරුදු 5 සාර්ථක වෙයිද දවසකට හරි මතක තිබ්බේ නැත්නම් ඒ දවස සාර්ථක වෙයිද මොකද අපි අකුසලයේ පැත්තට නිකම්ම ගහගෙන යනවා කුසලයේ පැත්තට අපි වර්ධනය කරගන්න ඕනේ එහෙනම් ඒක මතක තියෙන්න ඕනේ සමහර වෙලාවට අපි කොහේ හරි ගමනක් ගියාම ගිය දිහාත් මතක නැහැ උද්දාමයටපත් වෙනවා මොන හරි නේද විනෝද ගමනක් එහෙම ගියාම කාත් එක දින්නේ ආපහු යන්නේ කීයද ඔක්කොම අමතක වෙනවද නැද්ද අමතකලා ඔහේ ඉන්නකොට කවුරුද ඇවිල්ලා කියනවා මේ දැන් දන්නවද වෙලාව ගියද කියලා ආ එහෙමද මම දන්නේ නැහැ මට අමතකත් වෙනවා ඉච්චර වෙලා ගිහිල්ලාද ආ එහෙනම් ඉක්මනට යන් කියලා ආන් එතකොට තමයි අසිහියෙන් නටනට හිටියේ මට සිහිය උපදිනවා කවුරු හරි ඇඟිල්ලෙන් අල්ලලා ගියාම දැන් සෙල්ලම් කරා ඇති දැන් යන් කියලා කිව්වා නේද මං දන්නෙත් නැහැ ඉච්චර වෙලා ගියාද කියලා සිහිය උපදිනවා ඒ අසිහියෙන් ඉඳලා නේද වෙලාව ගැන අසිහියෙන් ඉඳලා ඒ වගේ බුදුරජාන් වහන්සේගේ ධර්මය මේ විදිහට ඇහෙනකොට අසිහියෙන් හිටියේ අපිට සිහිය උපදිනවා මොකද අසිහියෙන් හිටියේ මේ මනුස්ස ජීවිතයට ඇවිල්ලා උද්ධාමයටපත් වෙලා අපි ඉන්නේ මොකද උද්ධාමය ඇහැට රූප පෙනිලා කනට ශබ්ද ඇහිලා නාසයට ගන්ධ දිවට රස ශරීරයට පහස මනසට ආදරය ආදී ධර්මතාවයන්
ලැබිලා අපිට. ඒවා ලැබෙනකොට අපේ හිත උද්දාමයටපත් වෙලා පිස්සු හැදිලා වගේ. හරි? අන්න ඒක හින්දා උද්දාමයටපත් වෙච්ච අපිට අර ඔක්කොම මතක වෙලා. බුදුරජාන් වහන්සේගේ ධර්මය ඇහෙනකොට අන්න සිහිය උපදිනවා. අපි ඒකට කියනවා සිහිය උපදිනවා කියලා. මගේ ජීවිතය සාර්ථක කරගන්න ඕනේ. සසර සාර්ථක කරගන්න ඕනේ. මේ විදිහට ගියොත් මං බොහොම අසාර්ථක සංසාර ජීවිතයක් උරුමකම් කියයි. ගිය භවයේ මට මේ විදිහට සාර්ථක ජීවිතයක් ලැබුණා. මේ භවෙත් ඊට වැඩිය සාර්ථක කරගන්න ඕනේ කියලා තමන්ට දැඩි හැඟීමක් උපදවා ගන්න ඕනේ, උපදින්න ඕනේ. අන්න ඒ සිහිය තියෙනවා නම් තමයි ඒක වෙන්නේ. එහෙනම් ඒ සිහිය තියෙන්න ඕනේ. එහෙම නැති අය මුලාවටපත් වෙලා පිස්සු හැදුනා වාගේ ওই රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශයන් හැමුවේ ඔය ඉන්න උදේ නැගිටිනවා. ඉතින් වටපිට බලන එක තමයි වැඩේ හැම වෙලෙම බලනවා. මොනවා හරි බලා ගන්න. නේද? මම ඔකට කියන්නේ ගහෙන් බැස්ස වලි කුකුලා වාගේ කියලා. උදේම වලි කුකුලා ගහෙන් බැහැලා මොකද කරන්නේ? හූරන්න පටන් ගන්නවා, පොළොව හූරනවා, හොයනවා. ආල්ලට හොයනවා, පණු කෑලි හොයනවා නේද? උදේ ඉඳන් හැන්දෑව වෙනකන් හොයනවා. ඒ වගේ අපිත් එහෙම තමයි. ඇහැ කන නාසය දිව ශරීරය ඔක්කොම භාවිතා කරලා අපිත් වැඩේ මොකද? හොයනවා නේද? කැමතිව හොයනවා, කැමතිව හොයනවා. උදේ ඉඳන් කැමතිව හොයනවා. පහුරු ගගා මේ සංස්කාර વિશે කැමතිව හොයනවා. පින්නත්නි මොනවා වෙලා තියෙනවද කියලා සිහියක් නැතුව. ගිනි අරන් වාගේ දුවනවා. ඉතින් මේ තත්ත්වයන් අයින් කරගන්න ඔන්නය සතර සාර්ථක ජීවිතයක් ලැබෙන්න අසාර්ථක නොවෙන්න මගේ ජීවිතේ සකස් කරගන්න ඕනේ කියලා දැන් මේ වෙලාවේ යම් 100ක් ඉපදුනා නම් ආන් ඒ 100 පවත් ගන්න ඕනද නැද්ද? නේද? ආන් ඒ 100 පවත් ගන්න ඕනේ. ඒ 100 කොච්චර ප්‍රබල වෙන්න ඕනද කියනවා. නිකන් පැවතිලා මදි. ඒ 100 ප්‍රබල වෙන්න ඕනේ. ගිජුකමෙන් යමක් කෑම කියලා කියන්නේ කුසලයක්ද අකුසලයක්ද? අකුසලයක්. එතකොට කෑම කන්න ඕන කොහමද? ගිජුකම් අතහැරලා දාලා. එහෙම දන්නේ කන්නේ. අපි හිතන ඒවා පොඩි දේවල් කියලා. හොඳයි. ඒවත් අපේ ජීවිතේ අසාර්ථක වෙන දේවල්. සමහර දේවල් තියෙනව නේද? අකුසල් එනකොට නැත්නම් ආසාවල් වැඩි වෙනකොට සිහිය සම්පූර්ණයෙන් නැති වෙලා යනවා. අමතකගෙන ඔක්කොම. ආසාවල් වැඩි වෙනකොට සිහිය නැති වෙනවා. මොකද ආසාවේ නැත්නම් තරහේ තියෙන වේගය ප්‍රබලකම වැඩි නම් ඔන්න ඔය දැන් ඇති වෙච්ච සිහිය නැති වෙලා යනවා. හරි. එතකොට තමයි කියන්නේ මම පස්සේ බලා ගන්නම් ඒක. ඒවා පස්සේ පුළුවන් කියලා ඔක්කොම කල් දානවා. ආහාරයක් ගැන හරි වෙන ඕනම දෙයක් ගැන හරි එහෙමයි. ඊළඟට සමහර වෙලාවල් තියෙනවා සිහිය තිබුණා වීරිය නැති හින්දා සිහිය දැන් කාමයේ වර්ධව හැසිරීම වගේ දේවල් වලදී හුඟක් අය බෞද්ධයන්ට ඒ වෙලාවේ සිහිය තියෙනවා මේක නොකල යුත්තක් කියලා. හැබැයි නවත්ත ගන්න අය නැහැ. හරිද? තරහා ගියාම කාට හරි බයින්ද? සමහර අයට බයිනකොට සිහිය නැතුවම බයිනවා. සමහර අය සිහියෙන් ඉඳගෙනමයි බයින්නේ. සිහිය තියෙනවා. නමුත් නවත්ත ගන්න බෑ. මොකක්ද අඩු? වීරිය අඩුයි. එතකොට තමන්ගේ සිතේ මේ තියෙන භයානකකම ගැන ලොකු හය හැඟීමක් තියෙනවා නම් සතර බයත් භයානකකම ගැන මේ ජීවිතේ සාර්ථකවම ගෙවන්න ඕනේ කියලා ප්‍රබල හැඟීමක් තියෙනවා නම් අර අකුසලයට වැඩිය හරි අකුසලයට වැඩිය ප්‍රබල හැඟීමක් ඒ අරමුණේදී තමන්ට නැగిලා එනවා නම් මෙන්න මේ සිහිය නැති වෙන්නේ. එනං සිහිය ප්‍රබල කරගන්න ඕනේ අකුසලයේ ප්‍රබලත්වයට වැඩිය. හැම වෙලේම ක්‍රියාත්මක භාවයට යන්නේ මොකද්ද? ප්‍රබල හැඟීමයි. හරිද? ප්‍රබල හැඟීම තමයි කාට හරි ගහන්න ඕනේ කියලා මට හිතෙනවා. ආය හිතෙනවා අපේ නේද මට ගැහුවා මට ගහනකොට රිදෙනවා වගේම රිදෙනවා. මං නිකන් ඉන්න ඕනේ පවුනේ කියලා හිතෙනවා. කේලම් කියන්න ඕනේ කියලා හිතෙනවා. ආය ඕනේ නැහැ කියලා හිතෙනවා. පරසවචන කියලා බයින්න ඕනේ කියලා හිතනවා ආය නෑ ඕනේ නෑ කියලා හිතනවා වැරදි වැඩ කරන්න ඕනේ කියලා හිතනවා ආය සරයක් හිතනවා ඕනේ නෑ කියලා අන්න එහෙම හිතුනහම කෝකද ක්‍රියාත්මක භාවයට යන්නේ
නේද? මේක හොඳට බලාගත්ත හැකි අපි පාසල් ගිය කාලේ පොඩ්ඩක් මතක් කරන්න. ඔන්න පාසලේදී හරි නැත්නම් විභාගයක් කිට්ටුවේදී හරි නැත්නම් වෙන කවුරු හරි හොඳට සමත් වෙලා තිබ්බාම හරි නේද? ඔන්න පාසලේදී අපි හිතමු දැඩි අදහස වෙනවා ඉන්නකො මම ගෙදර ගිහිල්ලා අදරා හොඳට පාඩම් කරගෙන තමයි එන්නේ හොඳට පාඩම් කරනවා කියලා අදහසක් එනවා. ගෙදරත් එනවා. පාඩමත් පටන් ගන්නවා. නේද? දැන් තවත් අදහසක් එනවා රූපවාහිනිය පැත්තට ගියා නම් හොඳයි කියලා. රූපවාහිනිය පැත්තට ගියා නම් හොඳයි කියලා එන අදහසයි පාඩම් කරන්න ඕනේ කියලා අදහසයි දෙකම අපිට දැන් ඇවිල්ලා තියෙන්නේ. කොහකද ක්‍රියාත්මක වෙන්නේ? කොහකද ක්‍රියාත්මක වෙන්නේ? රූපවාහිනිය පැත්තට යන එක. එහෙමද? නෑ ඒකම කියන්න බෑ. සමහර අයට රූපවාහිනිය පැත්තට යන එක සමහර අයට පාඩම් කරන එක. විභාගය හොඳටම කිට් වෙනකොට රූපවාහිනිය පැත්තට යවෙන්නේ ඇයි? පාඩම් කරන පැත්තට තියෙන කැමැත්ත බය වැඩි. ආම් බලන්න. එතකොට යවෙන්නේ නෑ. නේද? එහෙනම් හැම වෙලේම අපිට මේ වගේ අපි දිහාම බලපුවාම අපිට හොයාගන්න පුළුවන් වැඩියෙන් කැමැත්තක්, වැඩියෙන් බරක්, වැඩියෙන් හැඟීමක් තියෙන දේ තමයි ක්‍රියාත්මක භාවයට යන්නේ කියලා තේරුම් ගන්න පුළුවන්ද බැයිද? තේරුම් ගන්න පුළුවන්. එහෙනම් සසර සුවපත් කරගන්න ඕනේ, සසර සාර්ථක කරගන්න ඕනේ කියලා ප්‍රබල සිතුවිල්ලක් අපිට තියෙනවා නම් අකුසලය හමුවේ ඒක යට වෙන්නේ නැත්තම් තමයි අර පාඩම් කරන්න ඕනේ කියන එක රූපවාහිනිය බලන්න ඕනේ කියන ආසාවට යට වෙලා ගියොත් යන්නේ රූපවාහිනිය පැත්තට මේ ශරීරය ඇදිලා යනවා. හරි? පාඩම් කරන්න ඕනේ කියන එක රූපවාහිනිය බලන්න ඕනේ කියන එක යට වෙලා ගියොත් පාඩම් කරන්න ඕනේ කියන සිතුවිල්ලට පාඩම් කරන එක සිද්ධ වෙනවා. ඒක සිද්ධ වෙන්නේ එහෙමයි සිද්ධියක්. ඉතින් අපි මේක දැනගන්න ඕනේ. එහෙනම් සසර සාර්ථක කරගන්න ඕනේ කියලා දැන් ඉපදිච්ච හැඟීමක් තියෙනවා. ඒ හැඟීම අපි මොකද කරන්න ඕනේ? වර්ධනය කරගන්න ඕනේ, වර්ධනය කරගන්න ඕනේ. කොහොමද ඒක වර්ධනය කරගන්නේ? හැඟීමක් වර්ධනය වෙන්න මොකද කරන්න ඕනේ? යම් හැඟීමක් වැඩෙන්න නම් තරහකාරයෙක් ඉන්නවා, පොඩි තරහකාරයෙක්. මම මොකද කරන්නේ? ඇත්තමයි, මට කියපු දේවල්, මට කරපු දේවල් කිය කිය නැවත මෙනෙහි කරනවා ගෙදර පුටුව අකුරට වෙලා. මොකද වෙන්නේ? තරහ අඩු වෙනවද වැඩි වෙනවද? ආන් මෙනෙහි කරොත් එහෙම ඒ හැඟීම වැඩි වෙන විදිහට මෙනෙහි කරොත් ඒ හැඟීම වැඩි වෙනවා. තරහකාරයා ගැන නෑ නෑ ඔය කිව්වට ඉතින් මට ওই වෙලාවේ මෙහෙම කිව්වට මට මෙහෙමනේ මේම හොඳ කරලා තියෙනවා කාතිනුත් ඉතින් වැරදි වෙනවා කිය කිය මෙනෙහි කරොත් තරහ අඩු වෙනවා. හැඟීම වැඩි වෙන්නේ මෙනෙහි කරන ආකාරය අනුවද නැද්ද? හරකා ගැන, ඉබ්බා ගැන, මීයා ගැන, එක එක තිරිසංගත සත්තු ගැන, ඊළඟට ප්‍රේත භූත මලයක් සාදී තැන් ගැන, කෙටියෙන් කියනවා නම් සතර අපායේ තියෙන දුක් ගැන අපි නැවත නැවත මෙනෙහි කරොත් අන්න බය උපදිනවා මේ ජීවිතේ වැරදි කරන්න. ඊළඟට නිවන් දැකීමේ තියෙන ආනිසංස නැවත මෙනෙහි කරොත් ඒත් අපිට බය උපදිනවා මේ ජීවිතේ වැරදි කරන්න අර්ථයන්ට යන්න තියෙන කැමැත්ත වැඩි වෙනවා. අන්න ඒ හැඟීම හොඳට ප්‍රබල කරගත්තාම අපි කියනවා එයාට හොඳට මොලේ තියෙනවා දැන් නේද? හොඳ නරක තේරෙනවා දැන්. හොඳට ප්‍රබල කරගත්තාම මොකද කරන්නේ එයා? අපායයන්ට හේතු වෙන ඒවා හොයනවා, අපායෙන් බේරෙන්න හේතු වෙන ඒවා හොයනවා, නිවන් දකින්න හේතු වෙන ඒවා හොයනවා. අන්න ඒවා හොයාගන්නේ අන්න අර බය, අර හැඟීම උපදිනවද නැද්ද? ජීවිතය සාර්ථක කරගන්න අවශ්‍ය කරන නුවණ උදා කරගන්නවා ඒතනත්තා කරුණු හොයලා. ඔව්ද නැද්ද? බය නම් හොයනවා නේද? විභාගයක් සමත් වෙන්න ඕන කියලා හිතනොත් සමත් වෙන්න ඕන කාරණා හොයනවා කට්ටිය. අන්න ඒ වගේ ඒ කරුණු හොයාගෙන විතරක් මදි ඒ කරුණු ජීවිතේ සාර්ථක වෙන්න, සසර ජීවිතේ සාර්ථක වෙන්න කළ යුතු දේ, නොකළ යුතු දේ හොයාගත්තාම කියනවා එයාට නුවණ තියෙනවා කියලා. හරිද? ඒකට අපි මොකද කරන්න ඕන? කල්යාණ මිත්‍රාස්ත්‍ය කරන්න ඕන, ධර්ම ශ්‍රවණය කරන්න ඕන. ධර්ම ශ්‍රවණය කරමින්, කල්යාණ මිත්‍රය ආශ්‍රය කරමින් අර වගේ දේවල් හොයාගත්තම අපි කියනවා එයාට නුවණ තියෙනවා කියලා. පිළිගන්නවද? ඊට පස්සේ මොකද කරන්න ඕනේ? ඒ නුවණ පිළිබඳව සිහියෙන් ජීවත් වෙන්න ඕනද නැද්ද හැම වෙලේම? ආන් ඒ නුවණ පිළිබඳ සිහිය නැති වෙන්නේ අකුසල් හමුවේ. එහෙනම් ඒ ඇතිවෙච්ච නුවණ නැවත මෙනෙහි කර කර මොකද කරන්න ඕනේ?
ඒ තමන්ගේ සිහිය වර්ධනය කරගන්න ඕනේ. එක දිගට වර්ධනය කරගන්න. හරි? කොච්චර වර්ධනය කරගන්න ඕනද කියනවා නම් ශරීරයේ හැම ඉරියව්වක්ම පවත්වන්න ඕනේ ඒ සිහියෙන්. ආන් ඒකට කියනවා සති සම්පජානනය කියලා. සම්පජානනය කියන්නේ නුවණට ඒ නුවණ පිළිබඳව සිහියට කියනවා සති සම්පජානනය කියලා. මේක කොච්චරනම් එහාට යන්න ඕනද කියනවා නම් අතපය උස්සනකොට පවා වටපිට බලනකොට පවා ආහාරයක් ගන්නකොට පවා මේක වෙන්න ඕනේ. මේ සිහියෙන්ම කරන්න ඕනේ. අභිකන්තේ පටික්කන්තේ ආලෝකිතේ විලෝකිතේ සම්මිජ්ජිතේ පසාරිතේ සංගාටිපත්ත චීවර ධාරණේ අසීතේ පීතේ කායිතේ සායිතේ ඔන්න ඔය විදිහට හැම ඉරියව්වකම අපි සාර්ථකව තමන්ගේ ජීවිතය සසර ජීවිතය සාර්ථක වෙන විදිහට ඉරියව් පවත්වන්න අවශ්‍ය කරන සිහිය අපි හදාගන්න ඕනේ. හරි. ආන් එතකොට කියනවා සති සම්පජානණයෙන් ඉන්නවා කියලා. යන්තම් හරි අදහසක් ඇති වෙන්න ඇති. අපි මේ පිළිබඳව ඊට දවසේ ධර්ම දේශනාවේදී තව විස්තර කරනවා. මොකද මෙතන විස්තර කරගන්නම ඕන ප්‍රායෝගිකම තැනක්. හරි. ප්‍රායෝගිකම තැනක් එතනමයි හදාගන්න ඕනේ. එතනමයි හදාගන්න ඕනේ. දවස් ගණන් කතා කරත් කමක් නැහැ. මොකද ප්‍රායෝගිකව අපි කතා කරන එක නෙවෙයි කරන්න ඕනේ. ධර්මය දැනගන්න එක විතරක් නෙවෙයි කරන්න ඕනේ. ඒ ධර්මය මගේ సంతානේ නැගෙන විදිහට සකස් කරන්නේ කොහොමද? සකස් කරගත්තාම කොහොමද යාගේ ජීවිතේ කියලා අපි උදාහරණ සහිතව සාකච්ඡා කරමු. මේ කමටහන පිළිබඳව තවත් ඒකින්ද දැඩි අදහසක් ඇති කරගන්න ඕනේ. මම මගේ මානසිකාරය සකස් කරගන්නවා. බුදුරජාන් වහන්සේ බලාපොරොත්තු වෙච්ච ආකාරයට මම මගේ මානසිකාරය සකස් කරගන්නවා කියලා දැඩි අදහසක් ඇති කරගන්න ඕනේ. මම ඒ විදිහට මගේ මානසිකාරය සකස් කරගෙන මේ ජීවිතේ සාර්ථක කරගෙන සසර ජීවිතේ සූපත් කරගෙන උතුම් නිර්වාණ සාන්තියෙන් සැනසෙනවා කියන අදිෂ්ඨානය ප්‍රාර්ථනා ඇති කරගන්න. ආකාසට්ටා ච බුම්මට්ටා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා තිරං රක්ඛන්තු සාසනං තිරං රක්ඛන්තු දේශනං තිරං රක්ඛන්තු මං පරංසී.